Welcome back to my channel Life Circle. අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද රස කෑමක් හදන්නේ කියලා. අද මම හදන්නේ වණ්ඩු. ඉස්සෙල්ලාම හාල් පිටි අරන් තියෙනවා. ඊට පස්සේ පොල් අපි බ්ලෙන්ඩ් කරලා ගන්න. ඊපස්සේ මේ විදිහට හාල් පිටි එකට බ්ලෙන්ඩ් කරපු පොල් ටික එකතු කරගන්න ඕනි. ඊට පස්සේ පිපුම් කාරකයක් අවශ්‍ය වෙන නිසා මම යූස් කරන්නේ බේකින් සෝඩා. මේ විදිහට ඒක ඇඩ් කරලා ඊට පස්සේ ඇඩ් කරනවා ලුණු කහ කුඩු ඔයාලට රස අනුව සීනි එකතු කරන්න පුළුවන්. ගොඩක් පැන් රසට කන්න කැමති අය නම් සීනි ටිකක් වැඩිපුර එකතු කරාට ප්‍රශ්නයක් නැහැ. මීට කලින් වීඩියෝ එකකට මම කියලා දුන්නා කොහොමද කැකුළු හාල් වලින් හදන්නේ කියලා. අද සුදු හාල් වලින් තමයි මේ හදන්නේ. කහකුඩු මං ඇඩ් කරන්නේ යෝගට් හැඳි 2ක් විතර. කහ ටිකක් අපි මිශ්‍ර කරලා ඊට පස්සේ මේක පිපෙන්න තියන්න ඕනි රැයක්. එතකොට කහ මදි නම් ඔයාලට තව කහ ඇඩ් කරන්න පුළුවන්. එතකොට ලස්සන කහ පාටක් එනවා මේ වණ්ඩු එකට. මේ විදිහට තමයි ඔයාලට දැන් මික්ස්චර් එක පේන්නේ. රැයක් තිබිලා දැන් සෙට් වෙලා තියෙන්නේ. මේ විදිහට ඔයාලට පේනවා ඇති. දැන් මම මේකට ගාගත්ත ෆ්‍රෙෂ් පොල් ටිකක් උදේ ගාගත්ත පොල් ටිකක් එකතු කරනවා. හොඳට කලවම් කරනවා. ඊට පස්සේ මම මේ කෑම එක හදාගන්නේ ස්ටීම් එකේ, රයිස් කුකර් එකේ ස්ටීම් එකේ අයිස් ක්‍රීම් කප් වලින් තමයි දාගන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මේ විදිහට තමයි අවසානයේ තියෙන්නේ.